Hi viewers, Tech Academy YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද ඉතින් මම ඔයාලට ගෙනාවේ Mobitel use කරන ඔයාලට ෆ්‍රී ඩේටා දිනා ගන්න පුළුවන් විදිහේ ක්‍රම කිහිපයක් ගැන කතා කරන්න තමයි මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් වැඩි කතා නැතුව යමු අපි වීඩියෝ එකට. ඔයාලා ඉස්සෙල්ලාම ඔයාලා ඩයල් පෑඩ් එක ඕපන් කරගෙන මෙන්න මේ කෝඩ් එක ටයිප් කරන්න ඔයාලා. ඒ තමයි හැෂ් 170 හැෂ් කියලා ටයිප් කරලා ඔයාලා මොබිටෙල් සිම් එකෙන් මේක එන්ටර් කරන්න. ඊට පස්සේ ටික වෙලාවක් ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට වැටෙනවා. දැන් ඔයාලා මෙන්න මෙතන තියෙනවා අද කියලා අයිකන් එක. අන්න එතන 9 කියලා ටයිප් කරලා මෙතනින් සෙන්ඩ් බටන් එක ක්ලික් කරන්න. හරි යාළුවනේ. දැන් ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට වැටෙනවා. දැන් ඔයාලා මෙතනින් අංක 2 ටයිප් කරලා මෙතනින් සෙන්ඩ් බටන් එක ක්ලික් කරන්න. හරි ඉතින් යාළුවනේ දැන් ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට වැටෙනවා. දැන් ඔයාලා මෙන්න මෙතන check my eligibility කියලා බටන් එකක් තියෙනවා. අන්න එතන අංක 1 ටයිප් කරලා මෙතනින් සෙන්ඩ් බටන් එක ක්ලික් කරන්න ඔයාලා. හරි ඉතින් යාළුවනේ ඔයාලා ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට වැටෙනවා. දැන් ඔයාලා පුළුවන් 10 GB free data දිනා ගන්න පුළුවන් Mobitel SIM use කරන ඔයාලට. හැබැයි මේක වැඩ කරන්නේ ඔයාලා 3G SIM එක 4G කරොත් විතරයි. හැබැයි 10 GB free data දිනා ගන්න පුළුවන්. ඉතින් මගේ SIM එක 4G නිසා මට මේක ගන්න බෑ. හැබැයි ඔයාලා 3G SIM එක 4G කරොත් ඔයාලට අනිවාර්යයෙන්ම මේ ස්ටෙප් එක වැඩ කරනවා. අනිවාර්යයෙන්ම ඔයාලට 10 GB free data දිනා ගන්න පුළුවන්. හරි ඉතින් යාළුවනේ ෆ්‍රී ඩේටා දිනා ගන්න පුළුවන් අනිත් ක්‍රමය තමයි ඔයාලා මෙතන ඩයල් පෑඩ් එකේ ටයිප් කරගන්න මෙන්න මෙහෙම. හැෂ් බිංදුවයි හතයි එකයි හැෂ් කියලා ටයිප් කරලා ඔයාලා මෙතන මොබිටෙල් සිම් එකෙන් මේක එන්ටර් කරගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයාලා ටික වෙලාවක් ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට වැටෙනවා. දැන් ඔයාලා මෙන්න මෙතන අංක 1 ටයිප් කරලා ඔයාලා සෙන්ඩ් බටන් එක ක්ලික් කරගන්න. හරි ඉතින් යාළුවනේ දැන් මෙතන පෙන්නනවා ඔයාලා ෆෝන් එකේ තියෙන පොයින්ට්ස් ගාන. මගේ නම් තියෙන්නේ පොයින්ට්ස් 25යි. ඔයාලා පොයින්ට්ස් 50ට වැඩියෙන් තියෙනවා නම් ඔයාලට මෙතනින් ෆ්‍රී ඩේටා දිනා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ පොයින්ට්ස් ගාන එකතු වෙන්නේ ඔයාලා සිම් එකට රීචාර්ජ් කරන කාඩ් ප්‍රමාණය අනුව මෙතන පොයින්ට්ස් ගාන වැඩි වෙනවා. එහෙම ඔයාලා රීචාර්ජ් කරලා මෙතන පොයින්ට්ස් ගාන වැඩි කරගන්න. පොයින්ට්ස් 50ක් වුණාට පස්සේ ඔයාලා වුණාට පස්සේ ඔයාලට මෙතනින් ෆ්‍රී ඩේටා දිනා ගන්න පුළුවන්. මං කියලා දෙන්නම් ඒක කොහොමද ගන්න කියලා. දැන් ඔයාලා මෙතන අංක 1 ටයිප් කරලා බැක් වෙන්න. ඊට පස්සේ ඔයාලා යාළුවනේ මෙතන අංක 2 ටයිප් කරලා සෙන්ඩ් බටන් එක ක්ලික් කරන්න. හරි ඉතින් යාළුවනේ දැන් ඔයාලා පොයින්ට්ස් 50ක් තියෙනවා නම් මෙතන 50 කියලා ටයිප් කරලා මෙතනින් සෙන්ඩ් කරගන්න. එතකොට ඔයාලට රුපියල් 50ක රීලෝඩ් එකක් දිනා ගන්න පුළුවන්. ඒ වගේම පොයින්ට්ස් 50ට වඩා වැඩියෙන් තියෙනවා නම් ඔයාලා ඒ ඔයාලා පොයින්ට්ස් ගාන ටයිප් කරලා මෙතනින් සෙන්ඩ් බටන් එක ක්ලික් කරන්න. මතක තියාගන්න යාළුවනේ මේක වැඩ කරන්නේ ඔයාලා පොයින්ට්ස් 50ට වඩා වැඩියෙන් තියෙනවා නම් විතරයි. ඉතින් යාළුවනේ අද මොකද හිතන්නේ වීඩියෝ එක ගැන? මේ වගේ වීඩියෝ දිගටම බලන්න ඕන නම් අපේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම පහළ තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එතන තියෙන බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. මොකද මම ගේන්නේ ටෙක් වීඩියෝස් විතරයි. ඉතින් සුබ දවසක්.